මහත්තයෝ රේඛාවක් ගානේ මහන්සි නොමලා ගිහිල්ලා මම ශාස්ත්‍රය කියන්න. අහගෙන. හරි. මේ මේගොල්ලෝ මෙතන හිටියට කමක් නැද්ද? නෑ නෑ කමක් නෑ. අපිට කමක් නෑ. ඔයා කියන්නේ අයියා උඹ කියන්. මං කියන්නේ. මහත්තයෝ මහත්තයාගේ මේ අතේ හැටියට මහත්තයා අයුක්තිය අසාධාරණය පෙන්වන්න බෑ. එහෙම අයුක්තියක් අසාධාරණ සිද්ධ වුණොත් මහත්තයා නිකන් හරියට මොකාද මේ නයාට මොනවද මේ පෙන්වන්න බැරි මොනවද මේ චි එන්නේ නෑ. දුම්කොළ දුම්කොළ නෙමෙයි ඔයි අඳුකොළ. අඳුකොළ. හරියට හරි අඳුකොළ වගේ. මේ හරියට කියුණානේ. හරි හරි හරියට කිව්වා නේ හරියට කිව්වා..